එක ගත්තේ. හරි. ඊට පස්සේ ඔන්න දැන් තියෙනවා කම්පෙයාර් කරන්න. කම්පෙයාර් කරනවා කියන්නේ දැන් අපි ඉස්සෙල්ලා බැලුවා අර එක වගේ මැසේජ් දෙකක් දාගෙන එයාලා string constant pool එක යන විදිය. දැන් අපි බලනවා එක මැසේජ් එක තියෙන දෙන්නෙක් ඉන්නවා නම් මෙයාලා අතර කම්පෙයාර් කරලා output සමානද කියලා. output එක කලින් එක්කෙනාගේ තියෙන එකමද කියලා බලනවා. දැන් ඒකට මෙතන ඔයාලට පේනවා. දැන් අපි සාමාන්‍ය මෙතන අපිට හොඳම data type එක තමයි boolean කියන එක. true the false ද කියලා ගන්න පුළුවන් කියලා. ඒතකොට දැන් මේ compare කරද්දී අපිට වන්න දැන් මේකේ output එක ගන්න පුළුවන්. මතක තියාගන්න compare කරද්දී මෙයා සිද්ධ කරන්නේ අපි දැන් මෙතන මේ ටිකත් එක මම කියන්නම් එක පැහැදිලි කරලා boolean result 1 ඔන්න variable name එක ඔන්න data type එක ඊට පස්සේ first කියන්නේ මොකද්ද මේ තියෙන object එක first ගේ equal ද කියලා බලනවා second ඒ කියන්නේ පළවෙනියට දෙවෙනියා සම්බන්ධ කියන්නේ සමානයිද කියලා බලනවා දැන් compare කරනවා කියන්නේ සමානයිද කියලා බලන එකනේ එහෙනම් මෙයාගේ තියෙන මේ character series එකට මෙයාගේ තියෙන character series එක කිසිම ස්පේස් එකකින්වත් වෙනස් වීමක් නැතුව සමානයිද කියලා තමයි බලන්නේ. එතකොට first dot equals කියලා තමයි අපි මේ compare කරන පාවිච්චි කරන equals කියන එක. ඔන්න equals එක පාවිච්චි කරගත්තා මේ මෙයාගේ parenthesis ඇතුළට දාගත්තා ඊළඟට අපි මෙයත් එක්ක compare කරන්න බලාපොරොත්තු කියන්නේ first කියන object එකත් එක්ක compare කරන්න බලාපොරොත්තු වෙන අනිත් object එකේ name එක second කියලා දාගත්තා. හරි දැන් අතර මේ දෙන්න අතර තමයි compare වීම සිද්ධ වෙන්නේ. compare වුණාට පස්සේ ඒ value එක වෙන්න පුළුවන් අවස්ථා දෙකයි true or false. ඔන්න මේ දෙන්නගේ value එක මොකක් හරි එන output එකක් store වෙනවා result කියන එක කෙනා ගාව. ඒව save වෙන්නේ boolean data type එකක් විදිහට. system.out.println strings first and second are equal නම් ඔන්න මෙතනින් බලා ගන්න පුළුවන් boolean value එක true කියලා බලා ගන්න පුළුවන්. ඊළඟට පළවෙනි එක්කෙනයි තුන්වෙනි එක්කෙනයි compare කරලා තියෙනවා. එතකොට මෙතන තියෙන Python programming. මෙතන තියෙන Java. එහෙනම් මේ දෙන්න not equal. not equal නම් මේ තියෙන්නේ string 1 and third are equal. ඒකේ value එක මොකද්ද කියලා පෙන්නලා තියෙනවා. දැන් මේ message එක ගැන හිතන්න එපා. normal විදිහට ගන්න තියෙන්නේ. එකම message එක දාලා result එකෙන් තමයි මෙයාලගේ අගයන් වෙනස් වෙන්නේ. අපි ඒකත් බලමු try කරලා. දැන් ඉස්සරම දාගන්නවා str ට අදාළව Java programming කියලා. ඊට පස්සේ මෙයා වෙනස් කරගන්නවා. මෙයා ඉංග්‍රීසි මෙයා දැනට කමෙන්ට් කරනවා error එන නිසා මෙයාත් කමෙන්ට් කරනවා මෙතන දාගන්නවා first කියලා. ඊට පස්සේ string second equal double quotes නැවත Java programming semicolon again string third equal Python programming semicolon මේ විදිහට දාගත්තා. අන්න දැන් print කරන්න යනවා. print කරන කලින් දැන් අපි compare කරලා ඉන්න ඕනේ. compare කරගෙන ඉමු. compare කරගද්දි boolean එකක් දාගන්නකෝ boolean මෙතන value කියලා ගන්න. value 1 equal first dot equals එතනින් අපිට මේ දෙන object එකට අදාළව අපිට දෙන්න පුළුවන් second කියලා. semicolon ඊට පස්සේ print කරනමු අපි මෙතන first and second objects වලට දාලා value එක මොකක්ද කියලා මෙතනින් value 1 එක
ඊට පස්සේ මේ විදිහට මේ දෙන්නම කොපි කරලා මම තව කොපියක් ගන්නවා value 2 එකට අදාළව මෙතන value එක 2 කරා first time මෙතන third වෙනවා ඊට පස්සේ මේක ඇතුළට third කියලා එනවා හරි දැන් අපි මේක run කරලා බලමු run කරාට පස්සේ ඔන්න එනවා අපිට output දෙක මේ දෙක විතරයි එන්නේ first and second object එක නා true කියලා ඔන්න දෙවෙනි එක නා false කියලා. ඔන්න ඔය විදිහට boolean එකක් දාගත්තට පස්සේ බලා ගන්න පුළුවන්. true ද false ද එන්නේ කියලා. දැන් ඔයාලට idea එකක් ඇති කොහොමද front ඇවුනේ කියලා. දැන් මේ දෙන්න ගැන බැලුවත් අපි මේ දෙන්න යන්නේ අර කලින් කියපු constant pool එකටම තමයි. මොකද object දෙක වෙනස් වුණා කියලා මෙයාලා content එක වෙනස් වෙලා නැහැ. content එක වෙනස් නැති නිසා යන්නේ pool එකට. දැන් මම මෙතන Python කියන එක අයින් කළා මෙතෙන්ට Java කියලා දාලා මම run කරොත් එහෙම අලුත් value එක output එක දිහට ඔන්න true කියලා බලා ගන්න පුළුවන්. first එක second එකත් එක්ක true වෙනවා first එක third එකත් එක්ක true වෙනවා. මොකද same values තියෙනවා. දැන් මේ තුන් දෙනාට අදාළවම string constant pool එකේ තියෙන්නේ Java programming කියලා තියෙනවා. දැන් මේ දේවල් දැන් කියපු ගමන් ඔයාලට තේරෙනවා කොහොමද තියෙන්නේ කියලා. Java programming මෙයාව තියෙනවා. දැන් මෙයාගේ object තුන බැලුවොත් එහෙම මෙතන ඉන්නවා first එක මෙතන ඉන්නවා second එක මෙතන ඉන්නවා third එක. දැන් මේ තුන් දෙනා link වෙලා තියෙනවා. මෙයාත් මෙයාට මෙයාත් මෙයාට මෙයාත් මෙයාට මෙන්න මේ විදිහට string constant pool එක බලා ගන්න පුළුවන්. හැබැයි දැන් මෙතන අපි මෙයාව create කරලා තියෙන්නේ string literal ආකාරයට. එතකොට ඒ විදිහට තමයි මෙයාලා මෙන්න මේ අපි කතා කරපු pool එකට කියන්නේ pool එකට ගිහිල්ලත් එකම content එකට මේ තුන් දෙනාගේම reference මෙයා instant එකක් විදිහට දාගන්නේ ඔන්න ඔය විදිහට. හරි ඒ දේවල් වල දැන් දාන්න. අපි යමු ඊළඟ කොටසට. ඊළඟට string concatenation එකෙන් කරන්නේ සාමාන්‍යයෙන් අපිට පළවෙනි දැන් අපි මොකක් හරි first කියලා දැන් මේක example එකක් තියනවා කියලා first කියලා මේ first එකේ තියෙන good කියලා. ඊට second string එක විදිහට හදලා තියෙන්නේ evening කියලා. දැන් මේ දෙන්නම අපිට එකතු කරලා output එක විදිහට ගන්න ඕන දැන්. අපි දන්නවා අපිට මෙන්න මෙහෙම කරගන්න පුළුවන් නේ. මේක ඔයාලා දන්න. integer type variable දෙකක් integer a සමානයි 10යි integer b සමානයි 20යි නම් අපි දන්නවා integer c සමානයි a දාන b කියලා දුන්නොත් එහෙම a ගේ value එක මේ a ට එනවා b ගේ value එක එනවා 20 කියලා. එහෙනම් මේ දෙන්නගේ output එක 30යි කියන එක එනවා c ට යනවා කියලා අපි දන්නවා. දැන් ওই විදිහටම තමයි මේකේ කතා කරන first ගාව තියෙනවා good කියලා message එකක් second ගාව තියෙනවා evening කියලා message එකක්. ඊට පස්සේ මොකද කරලා තියෙන්නේ first එකයි second එකයි එකතු කරලා මැද පොඩි ස්පේස් එකක් එක්ක print කරලා තියෙනවා. නිකන් ස්පේස් එකක් ගන්න ඕන නම් ඔයාලා දන්නවා double quotes පාවිච්චි කරලා නිකන් මැද ස්පේස් එකක් තියලා ගන්න පුළුවන්. මොකද string එකේ අපි දන්නවා මැද ස්පේස් නේ මෙතන අපි කොහොම දාලා තිබ්බත් එයා ඒ විදිහටම ඩිස්ප්ලේ වෙනවා. දැන් මෙතන මොකුත් දාලා නැතුව හිස්තන් තියලාද කියන්නේ ඒකත් ඒ විදිහටම ඩිස්ප්ලේ වෙනවා. ඒවා ඔයගොල්ලෝ දන්නවා. ඊට පස්සේ දැන් මේ දෙන්නට දාලා තියෙන්නේ එහෙනම් පොඩි ස්පේස් එකක් එක්ක ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ෆස්ට් එකටත් දාලා good කියලා එනවා. මේ කියපු ස්පේස් එක එනවා. මම මෙතන අන්ඩර්ස්කෝර් එකක් දාගන්නම් ඒක පෙන්වන්න. සෙකන්ඩ් එකටත් දාලා එනවා evening කියලා. ඒතකොට මේකේ output එක විදිහට බලා ගන්න පුළුවන් good evening කියලා. ඔන්න එක message එකක් විදිහට. මේ විදිහට ගන්න පුළුවන්. දැන් එතකොට මේ කරලා තියෙන්නේ normal අපි variable එකතු කරනවා කියන්නේ. මේක පොඩ්ඩක් output ගද්දි නිකන් අවුල් වගේ. මොකද නිකන් අර පොඩි පන්ති වල වගේ නිකන් එකතුවක් විදිහට අරන් දෙනවා වගේ. දැන් අපි කතා කරන Java program. එහෙනම් අපිට මේකට දාලා methods තියෙනවා. එහෙනම් අපිට method එකක් පාවිච්චි කරලා මේ දේ නිකන් අර ලොකු දෙයක් කරනවා වගේ පෙන්වන්න පුළුවන්. එහෙනම් අපි ඒ විදිහට පෙන්නවොත් එහෙම ඔන්න ඒකට concat කියන method එක පාවිච්චි කරනවා. concatenation කියන එක short කරලා concat. මේ දේ තියෙනවා concat එක. එතකොට මේකට දාලා අපි දාගන්නේ මෙන්න අර කලින් වගේම
literal දෙයක් හදලා තියෙනවා first එකට සහ second එකට. ඊට පස්සේ system dot out dot println කියලා print කරලා තියෙනවා තව variable එකක් ආදේශ කරගන්න. නැතුව ඕනනම් ආදේශ කළත් ගන්න පුළුවන්. ආදේශ කළත් අරගෙන මම output එක පෙන්නන්නම් program කරලා. දැන් මේ දේ normal උත් පෙන්නන්න. මේ තියෙන්නේ first එකත් එක්ක දෙවෙනි එක්කෙනා concatenation කරලා එතකොට first එක්කෙනාගේ අගට තමයි මෙයාව concatenate වීම සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් සම්බන්ධ වීම සිද්ධ වෙන්නේ. හැම වෙලෙම first එක්කෙනා මුලින් එනවා. ඒ කියන්නේ මෙතන අපි දෙන එක්කෙනා දැන් මෙතන first දාගත්තු පළියට මේ first කියලා නෙමෙයි එන්නේ. දැන් මෙතන අපි second දාලා. ඒකත් මම output එකෙන් කරලා පෙන්නන්නම්. ඒකට ඔයාලා වඩාත් තේරුම් ගන්න පුළුවන්. දැන් අපි කතා කරනකෝ concatenation එහෙනම් first එක තියෙනවා second එක තියෙනවා. මම මේකේ Java කියන එක විතරක් පළවෙනි එකේ තියෙනවා. මෙතන පොඩි ස්පේස් එකක් තියාගන්නවා. මෙයාගේ මොකුත් නැතුව programming කියලා විතරක් දාගන්නවා. දැනට මෙයාව අපිට වැදගත් නැහැ comment එකක් කරගන්න. ඊට පස්සේ මේ boolean value දැන් අපිට කොහොමද වැඩක් නැහැ. මෙයාලා වයින් කරගත්තා. අනවශ්‍ය message සේරම ටික අයින් කරගන්න. comment ඕනෙත් නැහැ අයින් කරගත්තා. හරි. මේ විදිහට තියෙනවා. දැන් මම ඉස්සරම කරලා පෙන්නනවා කිව්වේ මේ දෙන normal විදියට. මේ message උත් වැඩක් නැහැ. මම දැන් කෙලින් මෙතන first එක සහ plus අර පළවෙනි method එක normal විදියට අර එකතුවක් විදියට ගන්න විදියට මම පෙන්නන්නම් concatenate කරලා. කියන්නේ method එක පාවිච්චි කරන්නේ නැතුව concat කියන method එක පාවිච්චි කරන්නේ නැතුව normal විදියට. string එකතු කරලා. මොන දැන් මේක අපි run කරලා බැලුවොත් එහෙම මේකට දාලා output එක ගන්න පුළුවන් Java programming කියලා normally එනවා. මේ තියෙන අර තියාගත්තු space එක. මෙන්න මෙතන මේ space එක සහ මෙතන space එකත් එක්ක තමයි මෙයාගේ spaces දෙකක් බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන Java ළඟ තියෙන space එක අයින් කරලා නැවත තව run කර ගන්නවා. ඔන්න එතකොට අර space එක පොඩි වුණා. මේ තියෙන එක space එකකින් බලා ගන්න පුළුවන්. දැන් මේ කලින් එක්කෙනාගේ එයාව නැතිලම ගිහිල්ලා. හරි. එයාව පෙන්වන්න දෙයක් නැහැ. මේ විදිහට තියෙනවා. දැන් එතකොට මේ දේන අපි අර කතා කරපු පළවෙනි ආකාරයනේ මේ විදිහට normally output එකක් ගන්න පුළුවන්. තාම මොනවාරි තිබ්බොත් එයාවත් මේ අගට plus එක දාලා ඔය විදිහට ගන්න පුළුවන් දිගටම. දැන් එකක් කරලා පෙන්නන්න. මෙතන දා ගන්නවා තාම අපේ message එක. Java programming using concatenation. දැන් run කර ගන්නවා මම. දැන් බලා ගන්න පුළුවන්. Java programming using කියන එකත් එන්නේ අර programming අස්සට මේ දෙන්නයි කිසි ස්පේස් එකක් නැහැ. ස්පේස් එකක් ඕන නම් අපිට පුළුවන් මේ using කියන එක නා පටන් ගන්න කලින් ස්පේස් එකක් තියාගන්න. එහෙම නැත්නම් මෙතෙන්වත් මේ වගේම normal ස්පේස් එකක් දාගන්න. දැන් නිකන් අර කිස්සාට තියාගත්තත් හරි. ඒතර මේ වල පේන බලා ගන්න පුළුවන්. Java programming ඔන්න දැන් separate වුණා. මේ separate උනේ මෙතන තියෙන ස්පේස් එකෙන්. ඊට පස්සේ මේ විදියට ඉතුරු දේවල් ටික බලා ගන්න පුළුවන්. දැන් මේ තියෙන normal විදියට concatenate කියන method එක පාවිච්චි කරලා නැතුව output අරගෙන. දැන් concatenate එක පාවිච්චි කරලා ගත්තොත් එහෙම හරි එයාලා වෙනම ගමු අපි. එයාලා වයින් කරගන්නවා. ඒකට ඉස්සරම කරනවා අපිට අවශ්‍ය object එක දාගන්නවා first එක කියලා දාගන්නවා first. ඊට පස්සේ dot එක තියාගත්තා. දැන් ඔයාලට මෙතන පෙන්නනවා අපිට පාවිච්චි කරන්න පුළුවන් දේවල්. equals length split මේ වගේ ගොඩක් ඒවා පෙන්නනවා. දැන් අපිට අවශ්‍ය වෙන්නේ concat එකනේ. ඔන්න con කියලා ගහපු ගමන් concat කියන එක එනවා. enter කරගත්තු ගමන් ඒක බලා ගන්න පුළුවන්. දැන් මෙතන අවශ්‍ය object එක අපි දා ගන්න ඕනේ. මොකද්ද concat වෙන්න ඕනේ කියලා second කියලා දෙන්න පුළුවන්. ඔන්න second කියලා දුන්නාම ඒ ටික හරි. දැන් අපි මේක run කරගෙන බලුවොත් එහෙම ඔන්න output දෙක වෙනවා. Java programming using concatenation කියලා එකක් එනවා මේ උඩ message එක. ඊට පස්සේ එනවා අර ඊළඟ concatenation එක Java programming කියලා. ඒ දෙන්නම එකට. දැන් මේ අපි concatenation පාවිච්චි කරද්දී මේ දෙන්න අතර spaces තියාගන්න බෑ අපිට. ඒක නිසා අපිට පුළුවන් මේ programming කියන එකේ මුල හෝ Java කියන එකේ අවසානයේදී space එකක් තියාගන්න. එහෙම වුණොත් මොන බලා ගන්න පුළුවන් Java programming කියලා මේ දෙන්න වෙන් වෙනවා. හැබැයි මේ අවස්ථාවේදී මෙන්න මෙතන පළවෙනි output එකේ දාගෙන තියෙන මෙතන space එක
මේ programming කියන කෙනාගේ මුල හෝ Java කියන කෙනාගේ අවසානයේදී ස්පේස් එකක් තියාගන්න. එහෙම වුණොත් මොන බලා ගන්න පුළුවන් Java programming කියලා මේ දෙන්න වෙන් වෙනවා. හැබැයි මේ අවස්ථාවේදී මෙන්න මෙතන පළවෙනි output එකේ දාගෙන තියෙන මෙතන ස්පේස් එක නිසා ස්පේසස් දෙකකට මෙයා separate වෙනවා. අන්න ඒකත් මතක තියාගන්න. දැන් මේ තියෙනවා මම කිව්වේ එකවරම output කරගන්න. දැන් ඕනනම් තව variable එක ආදේශ කරගෙන පුළුවන් කිව්වා. එහෙනම් අපිට කරන්න තියෙන්නේ variable එකක් හදනවා නම් data type එක දාගත්තා. third කියලා equal අර කියපු message එක දාගන්න. first dot concat මෙතෙන් එනවා second කියන එක අවසාන semicolon එක. දැන් අපිට පුළුවන් ඕන නම් මෙතන දැන් මේක ASCII පාවිච්චි කරන්න නැතුව මෙතන කෙලින්ම third කියන එක කෙනාව display කරගන්න. දැන් අපි මේක run කරගත්තොත් ඔන්න නැවත Java program කියලා ඒ විදිහටම බලා ගන්න පුළුවන්.